ඉතින් අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා ටෙක්නිකල් ෂෝ එහෙම නැත්නම් විජේබෝයි YouTube channel එකට. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි ඔයාලට ගොඩක්ම ඇති වෙලා ඇති Android phone එකක් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ phone එකේ ටික කාලයක් පාවිච්චි කරද්දී ඒ කියන්නේ storage එක නැති වෙනවා කියන එක. ඉතින් storage එක නැති වෙනවා කියන්නේ ඔය කටියට තියෙන ලොකු ප්‍රශ්නයක්නේ. අපි ඒකේ solution එකකින් මම ක්‍රම කිහිපයක් ඔයාලට අද ගෙනල්ලා දෙනවා. ඉතින් ඒ ක්‍රම විදිහෙම පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාගේ phone එකේ storage එක ගැන analytic එකක් ගන්න. ඒ කියන්නේ ඔයාලගේ phone එකේ ඔයාලා app එකක් install කරන්න යනවා. ගොඩක් apps delete කරන්න කියනවා. කොච්චර apps delete කරත් ඉඩ නැහැ කියනවා. ඉතින් අන්න ඒකට solution එකක් විදිහට තමයි අද මම මේ වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙන්න ආවේ. ඉතින් පළවෙනියටම කියන්න ඕන කාරණාව තමයි ඔයාලා තාමත් මගේ විජේබෝයි YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වගේ තාක්ෂණික වීඩියෝස් ඔයාලා ගාවටම ගෙන්න ගන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරලා ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා අනිවාර්යයෙන්ම යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි යමු අද කොහොමද මේ වැඩේ කරන්න කියලා. පළවෙනියටම ඔයාලගේ phone එකේ screen එක මේ විදිහට තියෙනවා. ඉතින් මේ screen එකෙන් ඔයා අනිවාර්යයෙන්ම මේ විදිහට ඔයාගේ screen එකේ settings app එක හොයාගන්න ඕනේ. settings app එක හොයාගත්තට පස්සේ ඔය කට්ටියට බලා ගන්න පුළුවන් settings app එකේ මේ විදිහට උඩට පල්ලයට යන්න පුළුවන්. ඉතින් මේ උඩට පල්ලයට යද්දි ඔය කට්ටියට මම පෙන්නන්නම් මගේ ගොඩක් phone වල මේ විදිහට තියෙයි. මෙතන තියෙනවා මේ device care කියලා එකක්. අන්න ඒකෙන් මම පෙන්නන්නම් කොහොමද ඔයාගේ storage එක බලාගන්නේ කියලා. මෙතන checking කියලා පෙන්නනවා. ඉතින් ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මෙතන storage කියලා option එකක් තියෙනවා. මෙතන මගේ 128GB phone එකේ 68 ප්‍රමාණයක් ඒ කියන්නේ 68GB ප්‍රමාණයක් දැනට පිරලා තියෙනවා ෆිල් වෙලා තියෙනවා. ඉතින් මේ ෆිල් වෙලා තියෙන 68 ප්‍රමාණය ඒ වගේම අපිට ඔය කට්ටිය සමහර වෙලාවට පුළුවන් 32 වගේ වෙන්න පුළුවන් 64 වගේ වෙන්න පුළුවන් මේ වගේ ෆෝන් එකක් වෙන්න පුළුවන් ලොකු ප්‍රමාණයක් ඉඩ පිරලා තියෙන්න පුළුවන්. පළවෙනි සොලියුෂන් එක හැටියට බලන්න පුළුවන් මෙතන තියෙන ඔප්ටිමයිස් කියලා එකක්. ඒ කියන්නේ මේක ගොඩක් දුරට එන්නේ Android 8 වලින් පස්සේ වගේ තමයි. ඉතින් මෙතන ඔප්ටිමයිස් ඔප්ෂන් එක දීලා අපිට මේ unknown ඒ කියන්නේ වැඩකට නැති coach file ටික අයින් කරලා දාගන්න පුළුවන්. ඊළඟ solution එකට මම ඔය කටියට එකයි යන්නම්. ඊළඟ solution එක තමයි මෙතන ඔයාගේ phone එකේ දැනට තියෙන applications ටික හොයාගන්න ඕනේ. ඉතින් ලොකු ප්‍රමාණයක් applications තියෙනවා. අපි යන්නේ apps කියලා මේ settings වලම තියෙනවා මේ apps කියලා option එකක්. අන්නේ apps කියන option එකට ගියාට පස්සේ ඔය කටියට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයා පාවිච්චි කරන හැම application එකක්ම වගේ මෙතන පෙන්වනවා. හැබැයි system apps error. අපි අන්න ඒකට කරන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ටික් 3ක් වගේ option එකක්. අන්නේ ටික් 3 click කරලා ඔයාලා බලන්න මෙතන show system apps කියලා. අන්න ඒකෙන් ඔයාලට පුළුවන් හැම එකක්ම අපිට මෙතන වෙන්න ගන්න. ඉතින් මම දැන් පෙන්නන්න කොහොමද මේක කරන්න කියලා. ඒත් එක්කම දැන් අපි හොයාගන්න ඕනේ මේ විදිහට පල්ලෙහාට යද්දි ඔයාගේ phone එකේ දැනට ඉඩ පිළිලා තියෙන apps ටික හොයාගන්න පුළුවන්. දැන් මගේ phone එකේ මෙතන AliExpress කියන එකට 562ක් MB වැය වෙලා තියෙනවා. ඉතින් ඒක ලොකු ප්‍රමාණයක් කියන්නේ GB භාගයක් වගේ ප්‍රමාණයක්. එතකොට තව පල්ලෙහාට යද්දී ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මෙතන අපි install කරපු application ගොඩක් තියෙනවා. ඉතින් මේකේ ඔයාලා බලා ගන්න ඕන install කරපු applications තියෙනවා. අන්නේ application වල ලොකු ප්‍රමාණයක් පෙන්වන්න පුළුවන් data ප්‍රමාණයක්. ඒ කියන්නේ දැන් මම ඉස්සෙල්ලා පෙන්වනවා AliExpress එක. ඒ වගේම මම තා පල්ලෙහාට ගිහිල්ලා පෙන්නනම් තව මේකේ ගොඩක් පිරලා තියෙන අවස්ථා බලා ගන්න පුළුවන්. දැන් ඔය කට්ටියට බලා ගන්න පුළුවන් Call of Duty කියන application එක. ඉතින් මේ application එක auto disable වෙලා තියෙනවා. ඔය කට්ටියට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මම ඒක පාවිච්චි කරන්නේ නැති හින්දා ඉතින් ඔයාලා පාවිච්චි කරන්නේ නැති application මේ විදිහට අයින් කරලා දැම්මොත් හොඳයි. දැන් මම Google Chrome එකට ගිහිල්ලා බලන්න කොච්චරක් මේකේ storage එක අරගෙන තියෙනවද කියලා. ඉතින් මේක නම් පොඩි storage ප්‍රමාණයක් තියෙන. ඔයාලා ගොඩක් දෙනෙක් බලන්න ඔයාලගේ Google කියන application එක search කරලා ඒක කොච්චර ඉඩ ප්‍රමාණයක් අරන් තියෙනවද කියලා. මොකද මම පෙන්නන්නම් ඔය කට්ටියට මේක කරන විදිහ. මේ Google කියලා search කරපුවාම මේ වගේ ගොඩක් එනවා. දැන් ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මේ Google කියලා option එකක් ආවා. මම මේකට ගිහිල්ලා බලන්න මේක disable වෙලා තියෙනවා. storage එකේ 401ක් පෙන්නනවා MB. ඇත්තටම application එකේ size එක 340ක් කියලා පෙන්නනවා. මුළු total එක 401ක්. ඉතින් මම මේ විදිහට මේ ඔයාගේ storage එක වැඩි application සියල්ලම ඔයාලා හොයා ගන්න ඕනේ. ඉතින් මම AliExpress කියන එක මේ විදිහට හොයාගත්තා. දැන් 258ක් පෙන්නනවා.
ඉතින් මේ දැන් ස්ටෝරේජ් එක ඔයාලට බලා ගන්න පුළුවන් 562ක් කියලා තියෙනවා. ඉතින් මම මේ ස්ටෝරේජ් කියන ඔප්ෂන් එක ක්ලික් කරන විදිහ මම ඔය කට්ටියට පෙන්නන්නම් මොකක්ද අපි මෙතනින් කරගන්න ඕනේ කියලා. මෙතන තියෙන ස්ටෝරේජ් කියලා ඔප්ෂන් එක. අන්න ඒ ඔප්ෂන් එකට යන්න. ගියාට පස්සේ ඔය කට්ටියට බලා ගන්න පුළුවන් ඇප් එකේ සයිස් එක ඇත්තට මෙගාබයිට් 230ක් විතරයි. data තියෙනවා 27ක්. ඒ වගේම coach ෆයිල් තියෙනවා 304ක් MB. ඉතින් මේ වගේ ගොඩක් ස්ටෝරේජ් එකක් ගත්තාම ඔයාගේ data, ඒ කියන්නේ ඔයාගේ account එකේ user data නැතුව කැපෙන්නේ නැති වෙන්න අපි coach ටික clear කරගන්න ඕනේ. එතකොට ඔයාට ගොඩක් data එනවා. මෙතන තියෙන clear coach කියලා application එකක් කියන්නේ පොඩි software එකක development එකක් වගේ එකක්. අන්න ඒක click කරගන්න. එතකොට මේ විදිහට clear වෙනවා. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් total ආවේ 258ක්. ඉතින් data කියලා ගන්න අනිවාර්යයෙන්ම ඒ ඔයාගේ login data, ඔයාගේ account එකේ තියෙන data විතරයි. ඒකත් clear කරොත් ඔයාට application එක අපෝ මුලින් ඉඳන් download කරා වගේ තමයි ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාගේ phone එකේ තියෙන වැඩිපුර අනවශ්‍ය applications වල ගොඩක් data පිළිලා ඇති coach විදිහට. ඒ කියන්නේ ඔයා log වුණාම ඔයා load කරගත්ත දත්ත ඒකේ තියෙනවා. ඉතින් අන්න ඒ දත්ත ටික අයින් කරගන්න එක තමයි මම මෙතනදී කියලා දෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය විඳින අපහසුතාවයක් තමයි මේ data වැඩි ප්‍රමාණයක් තියෙන හින්දා applications delete කරන්න කියනවා. ඒ delete කරත් තවත් applications ගොඩක් delete කරන්න කියන. කොච්චර සින්දු delete කරත් වැඩක් නැහැ. photos delete කරත් වැඩක් නැහැ. storage එක හරියට analytic වෙන්නේ නැහැ. අන්න ඒකට solution එකක් විදිහට තමයි මේක මම ගෙනාවේ. ඉතින් මේක තමයි හොඳම solution එක. ඔයාලා try කරලා බලන්න. ඔයාලගේ Android phone එකට තමයි මේවා ගොඩක් එන්නේ. ඉතින් iPhones වලට එනවා others කියලා option එකක්. ඒ option එක අනිවාර්යයෙන්ම අයින් කරගන්න අපිට අමාරුයි. මොකද ඒ කට්ටිය iCloud එකේ storage කරගන්න ඔයාගේ login details, ඒ වගේම clear coach files එහෙම. එතකොට ඒකේ others කියලා අනිවාර්යයෙන්ම storage එක පිරෙනවා. ඒකට අපිට වළක්වන්න නම් අනිවාර්යයෙන්ම application එක, කියන්නේ ඔයාලා හිතනවා නම් මේ application එකේ ලොකු ප්‍රමාණයක් ඇති කියලා, යන්නේ applications ටික delete කරලා බලන්න. මේවා overload කරන්න තියෙනවා. මම ඊළඟ වීඩියෝ එකකින් අන්න iPhone වලට තියෙන solution එකක් ගේන්න 16GB 32 ඒ වගේම 64GB වගේ iPhones පාවිච්චි කරන අයට මේක ගොඩක් ලොකු ගැටලුවක් වේවි කියලා මම හිතනවා. ඉතින් මම ඒකට solution එක ඊළඟ වීඩියෝ එකකින් ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මම අදට සමු ගන්නවා තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.